කොහොමද මෙන්න මේ වගේ CV එකක් ලේසියෙන්ම හදාගන්නේ Word එක විතරක් use කරලා. වැඩි කතා නැතුව අපි වැඩේ පටන් ගමු. මුලින්ම ඔයාලා Word එක open කරගන්න. ඊට පස්සේ ඔයාලා සාමාන්‍යයෙන් CV එකක් හදනකොට A4 size එකෙන් තමයි CV එක හදන්නේ. මොකද print out ගන්න නිසා. ඒ නිසා ඔයාලා මුලින්ම page එකේ size එක වෙනස් කරගන්න ඕනේ. ඒකට කරන්න තියෙන්නේ ඔයාලගේ layout වලට ගිහිල්ලා මෙන්න මෙතනින් page size එක A4 විදියට වෙනස් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මේ page එකේ තියෙන margins ඔක්කොම අයින් කරන එක. ඒකටත් ඔයාලා කරන්න ඕනේ layout වලට යන්න. ඊට පස්සේ page margins වලින් custom margins වලින් මෙතන ඔක්කොම බිඳුව දෙන්න ඕනේ. මෙන්න මේ තියෙන ඒවා. එතකොට ඔයාලට පේනවා margins ඔක්කොම අයින් වෙනවා page එකේ. මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි CV එකට ලස්සන template එකක් හදාගමු මුලින්ම. මුලින්ම මම කරන්නේ insert වලට යනවා. එතනින් shapes වලින් මෙන්න මේ වගේ rectangle එකක් ඇඳ ගන්නවා මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට පල්ලෙහාට ඇඳ ගන්නවා මගේ rectangle එක. ඊට පස්සේ මම ඒකේ outline එක remove කර ගන්න ඕනේ. ඊට පස්සේ මම ආයෙත් මෙතන circle එකක් ගන්නවා shapes වලින්. circle එකත් මම මේ විදිහට ඇඳ ගන්නවා. circle එක ඇඳ ගන්නකොට ඔයාලා අනිවාර්යෙන් shift එක press කරගෙන ඇඳ ගන්න නැත්නම් circle එක ඇද වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට circle එක place කර ගන්න ඕනේ. ඊට පස්සේ ඒකෙත් outline එක මම remove කර ගන්නවා මේ විදිහට. මෙහෙම place කර ගන්නවා. ඊට පස්සේ මම මේ දෙකම මේ විදිහට shift එක press කරගෙන select කරලා group එකක් විදිහට හදා ගන්නවා මෙන්න මෙතනින්. ඊට පස්සේ මම මේකේ color එක change කර ගන්නවා මට ඕන color එකට. මම මෙතන මෙන්න මේ වගේ color එකක් තමයි ගන්න යන්නේ. gradient color එකක්. මෙන්න මේ විදිහේ color එකක් තමයි මම මෙතන use කරන්නේ. ඊට පස්සේ මගේ photo එක add කරගන්නවා. මම ආයෙත් circle එකක් add කරගන්නවා. මෙන්න මේ විදිහට shape වලින් circle එකක් මම add කරගන්නවා මේක මැදට. ඊට පස්සේ මම ඒකත් align කරගන්නවා මෙන්න මේ විදිහට මේ දෙක select කරලා layout වලින් align වලින් මෙන්න මේ විදිහට center වලට align කරගන්නවා මගේ circle එක. මෙන්න මේ විදිහට. එතකොට මගේ photo එක add වෙන්නේ මෙන්න මේ circle එක මැදට. ඊට පස්සේ මම මුලින්ම කරන්නේ මගේ name එක මෙතන ලියා ගන්නවා type කර ගන්නවා මෙන්න මේ විදිහට. insert වලින් text box එකක් අරගෙන ඔයාලගේ name එක ලොකුවට ලියා ගන්න මෙතනින්. capital වලින්. එකම font එකක් use කරන්න ගොඩක් වෙලාවට CV එක හදනකොට උපරිම font දෙකක් use කරාට කමක් නැහැ. ඊට වඩා fonts use කරන්න එපා. එතකොට ඔයාලගේ CV එකේ professional ගතිය නැති වෙලා යනවා නිකම්ම. මෙන්න මේ වගේ මම name එක place කරගන්නවා මේ හරියේ. ඊට පස්සේ මගේ position එක, ඒ කියන්නේ මම මොන වගේ position එකකට යන්න කැමතියි, ඒ වගේම මම ඉගෙන ගත්ත field එක මම මෙතනින් add කරගන්න ඕනේ යටින්. ඒකත් මම මේ විදිහට add කරගන්නවා. ඒ field එක add කරපු එකට මම වෙනත් color එකක් use කරනවා. පොඩ්ඩක් creative ගතියක් පේන්න මගේ CV එකේ. මේ විදිහට එකත් මම place කරගත්තා. ඊට පස්සේ මම add කරගන්න යනවා contact details. ඒකටත් මම text box එකක් අරගෙන මේ විදිහට add කරගන්න ඕනේ. මෙන්න මෙතනින් තමයි මම contact details add කරගන්නේ. ඔයාලගේ මේ තීරුව use කරන්න ඔයාලා highlight කරන්න ඕන දේවල් වලට. ඒ කියන්නේ ඔයාලගේ skill level එක පෙන්වන්න, ඒ වගේම ඔයාලගේ contact details, ඒ වගේම ඔයාලගේ links, LinkedIn profiles වල, Facebook profiles, Twitter ඒ වගේ links වගේ දේවල් පෙන්වන්න මේ bar එක යොදා ගන්න. මොකද මේ bar එක CV එකේ highlight වෙලා පේන නිසා. මම මෙතන මුලින්ම කරන්නේ මගේ icons ටික add කරගන්නවා. මොකද එතකොට creative ගතියක් මට CV එකට දෙන්න පුළුවන්. ඔයාලා icon ගන්න විදිය දන්නේ නැත්නම් ඔයාලා මුලින්ම කරන්න ඕනේ Google එකට යන්න. Google එකට ගිහිල්ලා contacts icon png කියලා search කරන්න. එතකොට ඔයාලට ඕන තරම් icon ගන්න පුළුවන් Google එකෙන්. text box එක ඇතුළට paste කරගන්න ඔයාගේ icons ටික. මොකද එතකොට ඔයාලට පුළුවන් icon ටික ලස්සනට place කරගන්න. මට මගේ icon වල color එක change කරගන්න ඕනේ. ඒකට මම කරන්නේ picture format එකෙන් color වලින් මම මෙතන white color එකක් මේ ටිකට දෙනවා.
ඊට පස්සේ මට පුළුවන් මෙතන contact කියන topic එක ලියා ගන්න ඕනේ. මට ඒක කලින් අමතක වුණා. මම මෙතන ඒක ලියා ගන්නවා contact topic එක. මෙන්න මේ විදිහට text box එකකින් මෙතනින් මම මුලින්ම ලියා ගන්න ඕනේ contacts කියලා. මෙන්න මේ විදිහට size එක ලොකු කරගෙන ඒකේ color එක white දෙන්න shape format වලින් මේවා ඔක්කොම අයින් කරගන්න. මේකේ fonts එක font පොඩ්ඩක් දුරින් දා ගන්න ඕනේ මට. ඒකට මම කරන්නේ right click කරලා fonts වලින් advanced වලට ගිහිල්ලා මෙන්න මෙතනින් 1.8ක් වගේ මම දෙනවා. එතකොට දුර වෙනස් වුණා. මේ ගානින් තියලා icon ටික පල්ලෙහාට ගන්න. මේ වගේ. හරි. ඊට පස්සේ මම ආයෙත් text box එකක් insert කරලා මගේ details ටික මෙතන type කරගන්නවා. මම මෙතන නිකන් බොරු details type කරගන්න ඔයාලට පෙන්වන්න ඕනේ ඉඳලා. ඊට පස්සේ දුර පැරග්‍රාෆ් අතර දුර වෙනස් කරගන්න මෙන්න මෙතනින් 1.5ක් වගේ දෙන්න. ඔයාලගේ icon වල තියෙන දුර අනුව ඒක change කරගන්න. නැත්නම් ඔයාලගේ icon වෙන කොහෙවත් තියෙයි. type කරන එක වෙන කොහෙවත් වගේ පේන්න පුළුවන්. මේ වගේ ඊට පස්සේ මේකෙත් font වෙනස් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි මගේ contact details මම add කරගත්තේ. ඊට පස්සේ මම add කරගන්නවා මගේ skills ටික. මුලින්ම මම add කරගන්නේ languages skills. මේ topic එකම copy කරගන්නවා. එතකොට ඒක මට ලේසි. එහෙම copy කරගන්නේ control සහ D එක press කරන්න ඔයාගේ content එක copy කරනවා. මේවා අනිවාර්යෙන් align කරගන්න ඕනේ. අපි අන්තිමයට align කරගමු. languages දානකොට ඔයාලට මොකටම පුළුවන් language එක උඩින්ම දාන්න. ඒ විදිහට පිළිවෙලට පල්ලෙහාට දාන්න. ඊට පස්සේ මම මේ language මම පෙන්නන්න යන්නේ star marks වලින්. ඒ නිසා stars add කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. ඔයාගේ background එකේ color එකට සමාන color එකකින් මේ stars වල color එක fill කරගන්න. මේවා align කරගන්න පුළුවන් නිකම්ම. ඒ නිසා බය වෙන්න එපා. ඊට පස්සේ මේ හැම එකම select කරගන්න shift එක press කරගෙන මේ විදිහට තරු උඩ click කරන්න. එතකොට ඔක්කොම select වෙනවා. layout වලින් align ඉස්සරම අපි මේ ටික center කරගමු. middle වලට. ඊට පස්සේ මම මේකේ තියෙන දුර සමාන කරගන්න ඕනේ. ඒකටත් මම කරන්නේ align වලින් distribute horizontal දෙනවා. එතකොට ලස්සනට ඔයාලට වෙනවා දුර වෙනස් වෙනවා. ඊට පස්සේ right click කරලා මේ ටික මම group කරගන්නවා. ඒකේ color එක මම වෙනස් කරගන්න ඕනේ. මේ වගේ color එකක් මම මේකට දෙනවා. ඊට පස්සේ English කියන එකටත් මම මේකම දා ගන්නවා. Tamil එකටත් මේකම දා ගන්නවා. ඊට පස්සේ ඒකෙත් align කරගන්නවා මම center වලට. ඊට පස්සේ මම මේකත් align කරගන්නවා center වලට. මේ විදිහට තමයි මම මගේ stars ටික add කරගත්තේ. ඊට පස්සේ ඔයාලගේ skill level එක අනුව ඔයාලට මේ stars ටික ආයෙත් fill කරගන්න පුළුවන්. ආයෙත් star mark එක අරගෙන ඔයාලට පුළුවන් stars ටික මේ විදිහට skill එක හැටියට fill කරගන්න. ඒකේ color එක change කරගන්න fill කරනකොට white වලින්. මෙතන ඔයාලගේ skill එක අනුව මේවා add කරගන්න ඕන. මම මේ විදිහට මගේ stars ටික fill කරගත්තා. ඊට පස්සේ අපි බලමු other skills මොනවද කියලා. ඒකත් මම මේ විදිහට topic එකක් add කරගන්න ඕනේ.
ඔයාලට තියෙන ස්කිල්ස් මෙතන දාගන්න. ඔයාලට මෙතන කැමති ස්කිල් එකක් ඔයාලගේ ස්කිල් ඔයාලට තියෙන ස්කිල් කැමති එකක් මෙතන ඔයාලට දාගන්න පුළුවන්. මේ විදිහට ඔයාලගේ ස්කිල් ටික දාගන්න. ඊට පස්සේ ඒකත් අතන ඉස්සලා ගත්ත තරු ටික කොපි කරලා ඔයාලට මෙතන පේස්ට් කරගන්න පුළුවන්. මගේ ඩිසයින් එකම ඕනේ නැහැ. ඔයාලට කැමති වෙන ඩිසයින් තියෙනවා නම් ඔයාලා ඒ විදිහට දාගන්න. මේ තරු වෙනකොට ඔයාලට බාර් පාවිච්චි කරන්නත් පුළුවන්. ඔයාලා දැකලා ඇති එහෙම CV. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ තරු ටික ඔයාලගේ ස්කිල් එකට අනුව ෆිල් කරගන්න. මෙන්න මේ විදිහට මම මගේ ස්කිල්ස් ටිකක් ඇඩ් කරගෙන තියෙනවා CV එකට. අපි අන්තිමයට දාගන්න පුළුවන් අපේ Facebook link එක, ඒ වගේම LinkedIn link එක, ඒ වගේ දේවල්. ඔයගොල්ලෝ hobbies ඇඩ් කරගන්න නම් hobbies ටිකත් මෙතන දාගන්න පුළුවන්. ඔයාලගේ hobbies ඇඩ් කරගන්න නම් ඔයාලට මෙතන hobbies ඇඩ් කරගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට. hobbies දාගන්නකොට ඔයාලට පුළුවන් icons විදිහට ඒක දාගන්න. ඉස්සෙල්ලා මම කිව්වා වගේම ඒවත් download කරගන්න පුළුවන් Google එකෙන්. ඔයාලගේ hobby එක අගට PNG කියලා ගහලා Google එකේ search කරපුවාම ඔයාලට icons download කරගන්න පුළුවන්. මම මෙතන මගේ hobbies ටික example එක විදිහට add කරලා පෙන්නන්නම්. ඔයාලට hobbies add කරගන්නකොට text box එකක් ඇතුලේ add කරගන්න පුළුවන්. එතකොට ඔයාලට ලේසි. නැත්තම් icons එහා මෙහා යන්න තියෙන ඉඩ වැඩි. මේ text box එක ඇතුළට ඔයාලගේ hobbies ටික icons ටික ඔක්කොම add කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි මම මගේ icons ටික add කරගත්තේ. දැන් අපි add කරගන්න ඕනේ අපේ මේ සුදු පාට පැත්ත. ඒ පැත්තට අපි මුලින්ම අපේ about එකක් මෙන්න මෙතනින් ලියා ගන්න ඕනේ. ඒක ඕගොල්ලොන්ගේ ජොබ් එකට සහ ඕගොල්ලෝ ඉගෙන ගත්ත දේවල් ඒ වගේම ඔයාලගේ ස්කිල්ස් වලට ගැලපෙන විදිහේ about එකක් ඔයා ගැන දෙයක් ඔයා හදා ගන්න ඕනේ. කියන්නේ ඔයා ගැන ඔයා myself ගැන කියනවා වගේ තමයි මෙතන. ඒක ගොඩක් ක්‍රියේටිව් විදිහට ඔයා හදා ගන්න ඕනේ. ඇට්‍රැක්ටිව් විදිහට. මම මේ වගේ Google එකෙන් ගත්ත නැත්නම් මම මෙතන කොපි කරේ. ඔයාලට පුළුවන් මේක ඔයාලට අවශ්‍ය විදිහට හදා ගන්න. මෙහෙම ප්ලේස් කරගන්න ඒකත්. ඒ වගේම වර්ඩ් ටික මම ලයින් කරගන්නම් මෙහෙමම. හරි. අපි දැන් ඊළඟට ඇඩ් කරගන්න ඕන අපේ educations background එක. ඒකටත් මම shape එකක් insert කරගන්නවා. මෙතන මගේ topic එක ලියා ගන්න. මම ඊට පස්සේ මේකත් group කරගන්නවා. ඊට පස්සේ මේ color එක change කරගන්නවා කලින් වගේම. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම මේකෙන්ම මගේ work experience එකට සහ extra curricular තියෙනවා නම් ඒකටත් මෙන්න මේ විදිහට add කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ topics ටික මෙතනින් දාගන්න. මෙන්න මේ විදිහට topics ටික මම දාගන්නවා මෙතන. ඊට පස්සේ මට පුළුවන් මගේ background එක මෙතනින් add කරගන්න. ඔයාලගේ education qualifications මුලින්ම ඔයාලා දාගන්න ඕනේ. education qualifications දානකොට ඔයාලා කරන්න ඕන ඔයාලගේ තියෙන හොඳම qualification එක උඩින්ම දාන්න ඕනේ. ඊට පස්සේ යටින් තමයි ඉතුරු ඒවා දාන්නේ. ගොඩක් අය මේකට පුරුදු වෙලා ඉන්නවා O level මුලින්ම දාන්නේ. ඊට පස්සේ A level
ඊට පස්සේ ඩිග්‍රී තියෙනවා නම් ඒ විදිහට දාන්න. එහෙම දාන්න එපා. මුලින්ම ඔයාලා දාන්න ඕන ඔයාලගේ ඩිග්‍රියක් තියෙනවා නම් ඒක දාන්න. ඒ කියන්නේ ඔයාලා අන්තිමේට කරපු හොඳම එක උඩින්ම දාන්න. ඊට පස්සේ දාන්න A level ඊට පස්සේ O level ඒ විදිහට. එහෙම නැත්නම් ඔයාලා වෙන දේවල් ඉගෙනගෙන තියෙනවා නම් ඒ විදිහට ඒක හොඳම එකේ ඉන්න අනුපිළිවෙලට දාන්න පුරුදු වෙන්න. මම මෙතන එක්සාම්පල් එකක් විදිහට ඔයාලට නිකන් දාලා පෙන්නන්නම්. ඉස්සරම ඔයාලා ගන්න ඕනේ ඔයාලගේ ඩිග්‍රී එක ගත්ත වර්ෂය. එතන මේ විදිහට වර්ෂය ඉස්සරම මෙන්ෂන් කරන්න. ඊට පස්සේ ඔයාලා ඩිග්‍රී දාගන්න. ඊට පස්සේ එතනම දාගන්න ඔයාලා ඩිග්‍රිය ගන්න ඉන්ස්ටිටියුට් එක. මේ විදිහට ඔයාලගේ අනිත් ටිකත් ෆිල් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි මම මගේ එඩියුකේෂන් දාගන්නේ. ඊට පස්සේ මම වර්ක් එක්ස්පීරියන්ස් එක දාගන්නවා. වර්ක් එක්ස්පීරියන්ස් එකත් අර කලින් දැම්මා වගේම year එකයි වැඩ කරපු තැනයි ඒ ටික ඔයා දාගන්න ඕන කම්පැනි එක සහ මේ විදිහට ඔයාලට පුළුවන් ඒකත් දාගන්න. මම මෙතන ඔයාලට පෙන්වන්න ඕන නිසා මෙව නිකන් තිත් දාගන්න. මෙන්න මේ විදිහට තමයි CV එක තියෙන්නේ. එක්ස්ට්‍රා කරිකියුලර් ඔයාලට පුළුවන් මෙතනින් ඇඩ් කරගන්න. මම මේකේ ෆොන්ට් සයිස් එක ලොකු කරගන්නවා. ඔයාලට එක්ස්ට්‍රා කරිකියුලර් කලින් වගේම ඇඩ් කරගන්න පුළුවන්. අපි এডুকেෂන් ක්වොලිෆිකේෂන් දාගත්තා වගේම මම මෙතන ඔයාලට පෙන්වන්න ඕන හින්දා වැඩි මුකුත් මේව කරේ නැහැ. ඔයාලට මේක ලස්සනට හදා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා ෆොටෝ එක ඇඩ් කරන විදිය මම දැන් අන්තිමට කියන්නම්. ෆොටෝ එක ඔයාලට මේ විදිහට ඔයාලා දැන් අතන ඇඩ් කරගත්ත සර්කල් එක රයිට් ක්ලික් කරලා මෙතන fill වලින් pictures දෙන්න. pictures දීලා browse from file වලින් ඔයාගේ PC එකෙන් ඔයාලට පුළුවන් ෆොටෝ එක මෙතනට ඇඩ් කරගන්න. මෙන්න මේ විදිහට. අපි මෙන්න මේ විදිහට තමයි අපේ CV එක හදාගන්නේ අන්තිමේට. මේ CV එක ඔයාලට ඉතාමත් ලේසියෙන් හදාගන්න පුළුවන් මේ කියා දුණු වීඩියෝ එකේ විදිහට. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් සුබ දවසක් ඔයාලා හැම දිනාටම.